ලෝකේ පුරා මිනිසුන් ලක්ෂ 8ක් වාර්ෂිකව සියදිවි හානි කර ගන්නවා. 2018 ලෝක සෞඛ්‍ය සංවිධාන දත්තවලට අනුව ලංකාවේ වාර්ෂික සියදිවි නසා ගැනීම 3099ක් වාර්තා වෙනවා. එතකොට තවමත් ලංකාව ලෝකයේ සුයිසයිඩ් කැපිටල් එක. එහෙමත් නැත්නම් ලෝකයේ වැඩිම සියදිවි හානි කර ගැනීම වාර්තා වෙන රටද. මේ ලංකාව පිළිබඳව දත්ත සහිතව තර්කානුකූලව බලන Everyday Sri Lanka. නවතම දත්වලට අනුව ලෝක සියදිවි නසා ගැනීම දර්ශකයේ මුල් තැන ගන්නේ ලිතුවේනියාව. එහි ලක්ෂයකට සියදිවි නසා ගැනීම 32ක් වාර්තා වෙනවා. ලක්ෂයකට සියදිවි නසා ගැනීම 15ක් වාර්තා වෙන ලංකාවට හිමිවන්නේ මේ දර්ශකයේ 29 වන ස්ථානය. දකුණු කොරියාව, ජපානය, ප්‍රංශය වගේම ඇමරිකා එක්සත් ජනපදයේ ඉන්නෙත් අපිට ඉහළින්. 1997 වර්ෂයේදී අවාසනාවන්ත විදිහට ලංකාවටත් හම්බ වුණා මේ දර්ශකයේ මුල් තැන ගන්න. හැබැයි පසුගිය දශක දෙක ගත්තාම මානසික සෞඛ්‍ය අතින් ලංකාව ඉතාමත් ප්‍රගතිශීලී වෙනසක් ඇති කරගෙන තියෙන බව තමයි අපට දකින්න පුළුවන් වෙන්නේ. නමුත් අදටත් ලංකාව තුළ ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්දේශකවලට අනුව අවශ්‍ය වන අවම මානසික සෞඛ්‍ය විශේෂඥ වෛද්‍යවරුන් සංඛ්‍යාවවත් දකින්න ලැබෙන්නේ නැහැ. 2018 වර්ෂයේ අගවෙද්දී දිස්ත්‍රික්ක 25ක මිලියන 21ක ජනතාවට මානසික සෞඛ්‍ය සේවා සපයන්න හිටපු වෛද්‍යවරුන් සංඛ්‍යාව 237ක් පමණයි. ඒ කියන්නේ මිනිසුන් 88000කට එක් වෛද්‍යවරයෙක් පමණයි. නවතම ලෝක බැංකු වාර්තාවලට අනුව ශ්‍රී ලංකාව දකුණු සහ අග්නිදිග ආසියානු රටවල් අතරින් වයස්ගත පුද්ගලයන්ගේ වර්ධන වේගය වැඩිම රට විදිහට නම් කරලා තියෙනවා. 2020 වර්ෂය වෙන විට වයස්ගත පුද්ගලයන්ගේ ඒ කියන්නේ වයස අවුරුදු 60ට වැඩි පුද්ගලයන්ගේ ප්‍රතිශතය 18ක් වුණාට 2040 වර්ෂය වන විට මේ ප්‍රතිශතය 27ක් දක්වා වර්ධනය වෙන බවයි ඔවුන් වාර්තා කරන්නේ. මේ සමග ලංකාවට චැලෙන්ජස් ගොඩක් එන්න නියමිතයි. වයස්ගත පුද්ගලයන් බොහෝ විට අත්විඳින ඩිමෙන්ෂියාව, විෂාදය සහ අනෙකුත් ව්‍යාකූලත්වයන් සඳහා ප්‍රතිකාර කිරීමට රජයට ඉතාමත් විශාල මුදලක් දැරීමට සිදු වෙනවා. සියදිවි නසා ගැනීම සම්බන්ධ දත්ත සංසන්දනයේදී තවත් පැහැදිලි වෙන කාරණයක් තමයි කාන්තා මරණ වාර්තා වන්නේ ලක්ෂයකට 6ක් වුවත් පිරිමි මරණ ලක්ෂයකට 24ක් වාර්තා වීම. සියදිවි නසා ගැනීම, මානසික සෞඛ්‍ය හෝ මානසික ව්‍යාකූලතා කිසිවක් අපිට දර්ශක තුලින් සමාන සිද්ධීන් විදිහට කවදාවත් ගොනු කරන්න බෑ. මොකද මේ හැම දෙයක්ම එකිනෙකට වෙනස් සහ පුද්ගලානුබද්ධයි. නමුත් ලංකාව දිහා බලද්දී අපිට විශේෂයෙන් හඳුනාගත් අවස්ථා කීපයක් විදිහට ආදර සම්බන්ධතා බිඳ වැටීම්, අධික දරාගත නොහැකි ණය, රැකියා අහිමිවීම, අඩු වයස් දරු ප්‍රසූතීන්, මත්පැන් අවභාවිතය වගේම බුලින් එහෙමත් නැත්නම් අන් අයගේ උසුළු විසුළු වලට ලක්වීම පවා දැක ගන්නට පුළුවන්. කාලානුරූපීව සංසන්දනය කළ බලද්දී 30 වසරක යුද්ධය, ළමා සොල්දාදුවන් ලෙස ඇති වූ කම්පනයන්, එතකොට සුනාමි ව්‍යසනය වගේම මෑතකදී ඇති වූ පාස්කුවරිදා බෝම්බ ප්‍රහාරයත් බොහෝ සියදිවි හානි කර ගැනීම වලට හේතු කාරණා වුණා. ලංකාවේ පවුල් ගැන සලකා බලද්දී සෑම පවුල් 10කින් 7කම මොනෑම් හෝ මානසික රෝගයක් සඳහා ප්‍රතිකාර ලබන්නේ අපට දැක් ගන්නට හැකියාව ලැබෙනවා. ලංකාවේ මානසික රෝගීන් ගැන බලද්දී 37%ක්ම අපට දැක් ගන්නට හැකියාව ලැබෙන්නේ විෂාදයෙන් පෙළෙන අය. ඉන් අනතුරුව සයිකෝසිස් එහෙමත් නැත්නම් මනෝභාවය කියන රෝගය 17%ක් අපට දැක් ගන්නට හැකියාව ලැබෙනවා. දත්ත අනුව ડિප්‍රෙෂන් හෙවත් විෂාදය දරු ප්‍රසූතියට පෙර සමයේ සිටින මව්වරුන් අතර 27%ක් අපට දැක් ගන්නට හැකියාව ලැබෙනවා. මෙය පශ්චාත් ප්‍රසූති සමයේ ඉන්න මව්වරුන් අතර 16%ක් දැක ගන්නට පුළුවන්. ඒ වගේම 2010 වර්ෂයේදී දරු ප්‍රසූති සමයේ ඉන්න මව්වරුන් අතර ලක්ෂයකට 12ක් සියදිවි හානි කර ගැනීමත් වාර්තා වුණා. මෙය 2017 වර්ෂය වන විට ලක්ෂයකට 8.4ක් දක්වා අඩු වුණත් ප්‍රසූති සමයේ මානසික සුවය සම්බන්ධයෙන් ලංකාවේ කතාබහක් ඇති විය යුතුය යන්න අපේ හැඟීමයි. මානසික සෞඛ්‍ය පිළිබඳව පසුගිය දශක දෙක තුල අපි වැඩි වශයෙන් කතා කළත්, වැඩි වශයෙන් ජනතාව මානසික සෞඛ්‍ය සඳහා විශේෂඥ උපකාර පැතුවත් තවමත් මානසික රෝගීන් කෙරෙහි ඇති පිළිකුලක් ඒ වගේම කොන්කිරීමක් සමාජය ඇතුළත අපිට දකින්නට පුළුවන්. ඉතිහාසය ගැන සොයා බලද්දී දේශීය ආයුර්වේදය තුල මානසික සෞඛ්‍ය ප්‍රමුඛ කාරණයක්ව සැලකූ බවට සාක්ෂි හොයාගන්නට පුළුවන්. බුද්ධදාස රජ සමයේත් මානසික සෞඛ්‍ය සඳහා කළ ප්‍රතිකර්ම ගැන ලියවෙනවා. ඒ කාලේ මානසික රෝගීන් සඳහා වූ කමියුනිටි කෙයා මොඩල් එකක් එහෙමත් නැත්නම් සමාජ උපකාර ක්‍රමයක් පැවති බවටත් සාක්ෂි තියෙනවා.
මේ බව ඒ කාලේ ආතුරයින් සුව කරන්න ගමක් එකතු වෙලා කරපු බලිතොයිල්වලුනුත් අපට හොඳ ආකාරවම පැහැදිලි වෙනවා. දැනට පවතින බටහිර ක්‍රමය ආරම්භ වෙන්නේ ඉංග්‍රීසීන් රට පාලනය කරන්න පටන් අරගෙන ටික කාලයක් යද්දී. ඒ කාලේ ආරම්භ වෙච්ච කේන්ද්‍රගත ප්‍රතිකාර ක්‍රමය එහෙම නැත්නම් මේ සෙන්ට්‍රලයිස් මොඩල් එක නිසා බොහෝ දෙනා හිතුවා Tamanට මානසික රෝගයක් තියෙනවා කියලා අඳුරගත්තොත් හිර වෙලා තැනක හිර කරලා ප්‍රතිකාර කරයි කියලා. අන්න ඒ නිසා බොහෝ දෙනා මානසික සෞඛ්‍ය පිළිබඳ කතා කිරීමේ මානසික සුවය පිළිබඳ කතා කිරීම රහසක්ම කරගත්තා. නමුත් දැන් අපි හැමදෙනාම මෙහි වැදගත්කම ටිකෙන් ටික දැනගන්නවා. ඒ වගේම පහුගිය දශක දෙක පුරාවට ශ්‍රී ලංකාව ඇතුළත මානසික සෞඛ්‍ය පිළිබඳව ක්‍රමපටිපාටියකුත් ජාතික ප්‍රතිපත්තියකුත් බිහි වෙනවා. මේ හැමදේම ලංකාව තුළ සියදිවි නසා ගැනීම ප්‍රමාණය අඩු වෙන්න හේතු කාරණා විදියට අපිට දැක් ගන්නට පුළුවන්. අපි කාලෙන් කාලෙට ඩෙන්ටිස් කෙනෙක් ගාවට ගිහිල්ලා දත් චෙක් කරනවා වගේ කාලෙන් කාලෙට මානසික සෞඛ්‍යයත් ඒ විදිහටම චෙක් කරලා ඒ රෝගී දත්ත අනුව උසස් සෞඛ්‍ය සේවාවක් ලබා දෙන ක්‍රමයකට ශ්‍රී ලංකාව ගමන් කළ යුතුයි යන්න තමයි විශේෂඥයන්ගේ මතය. අද දවසේ විශේෂයෙන්ම හයි ප්‍රොෆයිල් සෙලිබ්‍රිටි කෙනෙක්ගේ හෝ වෙනත් ජනප්‍රිය පුද්ගලයෙක්ගේ සියදිවි හානි කර ගැනීමක් පිළිබඳව වාර්තා කරන්න මාධ්‍යයට ප්‍රතිපත්ති සම්බාධක පැනවුවත් සෝෂල් මීඩියාවල තියෙන ජනප්‍රියතාව සහ ප්‍රකාශනය ඇති නිදහස නිසා සියදිවි හානි කරගත් පුද්ගලයන්ගේ සමීපතමයන්ට ප්‍රශ්න ඇති වෙනවා වගේම එවන් ව්‍යාකූලතා තියෙන තවත් පුද්ගලයන් තුළ ඉමිටේටිව් බිහේවියර් එකක් ඇති කිරීම හෙවත් තමන්ගේ ප්‍රශ්නවලට සියදිවි හානි කර ගැනීම පිළිතුරක් ලෙස කොපි කිරීමත් වැඩි වෙලා. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුව සියදිවි හානි කර ගැනීමකදී සමීපතමයන් 6 දෙනෙකුවත් දැඩි කම්පනයට ලක් වෙනවා. සමාජයේ පිළිගන්නා ජනප්‍රිය චරිතයක් නම් මේ සංඛ්‍යාව තවත් වැඩි. මේ කම්පනයට පත්වන පුද්ගලයන් අතරතුරත් මෙවන් සියදිවි හානි කර ගැනීම වාර්තා විය හැකි අතර ඒවා වාර්තා නොකරන්නත් සියදිවි හානි කර ගන්නට පාවිච්චි කළ ස්ථාන ඒ වගේම උපකරණ ප්‍රසිද්ධ නොකරන්නත් ඒ වගේ ඡායාරූප ප්‍රසිද්ධ නොකරන්නත් ප්‍රධාන මාධ්‍යයට සම්බාධක තියෙනවා. නමුත් මේ වගේ ප්‍රසිද්ධියේ නැති දේවල් WhatsApp Viber වගේ එන්ක්‍රිප්ටඩ් මාධ්‍යයන් හරහා ජනප්‍රිය වීම අද දවසේදී සෑහෙන ප්‍රශ්නයක් වෙලා. ජංගම දුරකථනයක් අතේ තිබෙන ඔබත් මමත් අද දවසේදී මාධ්‍යවේදියෝ. ඒ නිසා අප ෆෝවර්ඩ් කරන මැසේජ් එකක් පින්තූරයක් නිසා තවත් කෙනෙක්ගේ ජීවිතයට හානියක් නොවෙන්න අපි ස්වයං විනයක් ඇති කරගත යුතුයි. යාළුවෙක් මේ දේ කරනවා නම් බය නැතුව කට ඇරලා එපා කීමෙන් තවත් කෙනෙක්ගේ ජීවිතයක් ආරක්ෂා වෙන්න පුළුවන් බවත් මතක තියාගන්න. ලංකාව තුළ සුමිත්‍රයෝ සහනය විමෙන් ඉන් නීඩ් වගේ ආයතන ගණනාවක් මානසික ගැටලු සඳහා උපකාරක සේවා නොමිලේම පවත්වනවා. ඔබටත් මානසිකව දරාගත නොහැකි වේදනාවක් පීඩනයක් තිබෙනවා නම් බය නැතුව Tamanගේ සමීපතමෙක් අමතන්න. යාළුවෙක් Tamanට ප්‍රශ්නයක් කියනවා නම් එය අහන් ඉන්න. නමුත් හැම කෙනා ගාවම ප්‍රශ්න වලට විසඳුම් නැහැ. ඒ නිසා ඒ වගේ අවස්ථාවක විශේෂඥ උපකාරක සේවා අමතන්න මැලි වෙන්න එපා. මොකද අපි ප්‍රශ්නයකට හොයන වැරදි විසඳුමක් මත අපේ සමීපතමයන් 6 දෙනෙක්වත් දැඩි කම්පනයට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක ඔබේ යාළුවෝ 6 දෙනෙක් අතර ෂෙයා කරලා සයිබර් අවකාශයෙන් එළියේ කතා වෙන everyday topic එකක් බවට පත් කරගමු. මේ everyday ශ්‍රී ලංකා.